අලුත්ම තාක්ෂණික වීඩියෝ ඔයාලට ගෙන්න ගන්න subscribe කරන්න DILSHANTG YouTube channel එක. අයිබෝන් හැමෝටම අදත් ඔයාලා මේක තුල ඉන්නේ DILSHANTG YouTube channel එකත් එක්ක. ඉතින් ශ්‍රී ලංකාවේ ගොඩක් දෙනෙක් භාවිතා කරන ෆෝන් series එකක් තමයි Samsung Galaxy J series එක කියලා කියන්නේ. ඉතින් මේ J series එක 2018 මේ මාසෙ release වෙච්ච ෆෝන් එකක් තමයි Samsung Galaxy J4 එක කියලා කියන්නේ. ඉතින් අද unboxing එකක් තියෙන්නේ Samsung Galaxy J4 එක. අපි කතා කරමු මේ device එක මොන වගේද සහ මේකත් එක්ක අපිට මොනවද ලැබිලා තියෙන්නේ කියලා. ඉතින් මේ තියෙන ෆෝන් එකේ box එක අපිට බලා ගන්න පුළුවන් Samsung Galaxy J4 කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මම මෙලදී ගෙන තියෙන 16GB version එක. ඒ වගේම මේකේ back side එකේ දිහා බලුවොත් තමයි super AMOLED display එකක් තියෙනවලු. ඒ වගේම 13 megapixel සහ 5 megapixel කැමරා දෙකක් තියෙනවලු. ඒ වගේම front end LED flash එකක් තියෙනවලු. ඒ වගේම 2GB RAM එකක්. ඒ වගේම 16GB ROM එකක් බලා ගන්න පුළුවන්ලු. ඒ වගේම 3000 mAh battery එකක් බලා ගන්න පුළුවන් කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි මුලින්ම මේක unbox කරගමු. මුලින්ම අපිට බලා ගන්න පුළුවන් Samsung Galaxy J4 device එක. ඉතින් අපි මේ device එක දිහා බලුවොත් මේක නිර්මාණය කරලා තියෙන ප්ලාස්ටික් වලින්. ඒ වගේම මේකේ back side එකේ 13 megapixel cam එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම front එකේ අපිට බලා ගන්න පුළුවන් 5 megapixel cam එකක්. ඒ වගේම front එකේ තියෙනවා LED flash එකක්. අපි ඒක ටිකකට පැත්තකින් තියාගමු. දෙවෙනිට බලා ගන්න පුළුවන් quick start guide එකක් තියෙනවා. ඒ වගේම mid range hand free එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම micro USB cable එකක්. ඒ වගේම wall adapter එකක්. අපි මුලින්ම ෆෝන් එක power on කරගමු. ඉතින් power on වුණාට පස්සේ මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ Samsung Galaxy J4 එක. ඉතින් මේකේ run වෙන්නේ Android 8.0 Oreo. ඒ වගේම Exynos 7570 quad chipset එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම quad core processor එකක්. ඒ වගේම Mali T720 MP2 GPU එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ device එක භාවිත කරලා ඔයාලට play කරන්න පුළුවන් games මොනවද කියලා මම කියන්න යන්නේ නැහැ. ඉතින් 1GB RAM එක play කරන්න පුළුවන් ඕනම game එකක් මේ device එකෙත් play කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මේ බලා ගන්න පුළුවන් මේ device එක භාවිත කරලා මම capture කරගත්ත photos කිහිපයක් ඔයාලට idea එකක් ගන්න පුළුවන් මේ කැමරා එක පාවිච්චි කරලා මොන තරම් හොඳ photos capture කරගන්න පුළුවන්ද කියලා. ඉතින් මට මේ devices වල තියෙන ගම්පල SM mobile phone එක ඔයාලට පුළුවන් අඩුම මිලකට වගකීමක් සහිතව ඕනම mobile phone එකක් මිලදී ගන්න. ඉතින් ඔයාලගේ number එක මම දාලා තියෙනවා. ඒ වගේම description එකේ තියෙනවා ඔයාලගේ Facebook page එක. ඔයාලට පුළුවන් එයාත් එක්ක කතා කරලා මේ Samsung Galaxy J4 එක වගේම තව devices ගොඩක් අඩුම මිලකට මිලදී ගන්න. ගොඩක් ස්තුතියි අදත් වීඩියෝත් එක්ක ගෙනනට මේ වගේ වීඩියෝ මම තව ගොඩක් කරලා තියෙනවා මගේ YouTube channel එකේ. අනිවාර්යයෙන්ම YouTube එකට ගිහලා search කරන්න DILSHANTG කියලා. ඔයාලට පුළුවන් මේ ලේසියෙන්ම මම කරපු videos ඔක්කොම ටික එකම දැනගෙන බලා ගන්න. එහෙනම් අපි තාත් මේ වගේම වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු.